හැමෝටම සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඊයර් එකට අපි සින්දුවක ස්කේල් එක ඒ වගේම මේකේ ප්‍රධාන කෝඩ් එක කොහොමද මුලින්ම හොයාගන්නේ කියලා. ඉතින් මම මේ සම්බන්ධව කලිනුත් ලෙසන් එකක් කළා. ඒකට අදාළ වීඩියෝ එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. ඒකෙත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. අද මම කියලා දෙන්න හදන්නේ චුට්ටක් ඊට වඩා වෙනස් ක්‍රමයකට කොහොමද අපි සින්දුවක ස්කේල් එක සහ මේන් කෝඩ් එක හොයාගන්න කියලා. අපි එහෙනම් බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. හොඳයි එහෙනම් අපේ පළවෙනි පියවර තමයි අපි මුලින්ම ඉගෙන ගන්න ඕනි C chromatic scale එක. හොඳයි එතකොට C chromatic scale එක මෙහෙමයි වෙන්නේ. root එකේ ඉඳලා يعني C note එකේ ඉඳලා octave note එකට එනකන් අපි semitone වලින් steps 12ක් යනවා. root එකත් ඇතුළුව. එතකොට අපි යන්නේ step 12 දැනගන්න ඕනි අපේ මේ වැඩේ කොට දාගන්න. එහෙනම් අපි මුලින්ම බලමු C chromatic scale එක වාදනය කරන්න. පටන් ගන්නෙ දෙවෙනි string එකේ පළවෙනි fret එකකින්. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙනවා C note එකක්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ආයෙමත් C note එකක්. එතකොට මෙන්න මෙතන ඉඳලා මේ octave C එක හම්බ වෙනකන් අපි semitone එකෙන් semitone එක නැත්තම් fret එකෙන් fret එකට යනවා. යද්දි අපි අඳුනගමු අපිට හම්බ වෙන notes මොනවද කියලා. ඒකත් ඉගෙනගෙනම තමයි අපි ඉස්සරහට යන්න ඕනේ. එතකොට බලමු පළවෙනි note එක C root එක. එහෙනම් දෙවෙනි note එක C sharp. ඊළඟට D sharp, E, F sharp, G sharp, A sharp, B 12ක් ආවා. root එකත් ඇතුළුව මෙන්න 13. C අපේ octave note එක අපිට හම්බුණා C. මෙතන තියෙන C වල ඉඳලා මෙතෙන්ට ආවා. අපිට වෙන strings වලත් පුළුවන්. මම උදාහරණයකට ගත්තේ මේ string එක. මොකද අපිට මෙතනින් ලේසි වැඩේ කරගන්න. එතකොට ඔයාට මෙන්න මේ සම්බන්ධ අවබෝධයක් තියෙනවා. ඒ කියන්නේ මේ notes 12 ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. C, C sharp, D, D sharp, E, F, F sharp, G, G sharp, A sharp, B ආයෙමත් C. හොඳයි. පළවෙනි වැඩේ ඕක. මේ notes ටික මතක තියෙන්න ඕනේ. හොඳයි, ඒ වගේම විශේෂ කාරණාවක් කියන්න ඕනේ. මම මේ සම්බන්ධයෙන් කරපු පළවෙනි වීඩියෝ එකේදී ඔයාලට මතක නම් ඔයාලා බැලුවා නම් ඒකෙදි මම කියලා දුන්නේ සින්දුවක කෝරස් එකක් හරි verse එකක් හරි එහෙම නැත්නම් intro එකක් interlude එකක් පටන් ගැනීම සහ අවසානයේ ගොඩක් වෙලාවට ඒ අදාළ ස්කේල් එකේ root එකෙන් වෙනවා කියලා හිතාගෙන අපි ඊට පස්සේ গিitar එකේ අපිට පහසු තැනක් අරගෙන ඒ root note එක හොයාගන්න try කරා. එහෙම තමයි අපි කරේ. අද මෙතනදී ඊට වඩා වෙනස් ක්‍රමයකට තමයි මම කියලා දෙන්නේ. මෙතනදී අපි සින්දුවේ විශේෂයෙන් කියලා කොටසක් සලකන්නේ නැහැ. සාමාන්‍ය විදියට සින්දුව වාදනය කරලා ඊට පස්සේ අපි හොයාගන්න try කරනවා මේ chromatic scale එක පාවිච්චි කරලා සින්දුව යන්නේ මොන කී එකේද කියලා. හොඳයි. අද ක්‍රමේදී අපි කරන්නේ මුලින්ම අපි සින්දුව වාදනය කරලා ඉවර වෙලා මේ chromatic scale එක අපිට පුළුවන් පිටිවලටම පටන් අරගෙන. ඒ කියන්නේ මේ C note එකේ ඉඳලා මේ තියෙන C note එකට එනකන් සින්දුව වාදනය කරන අතරතුරදී යන්න. මම මේක ප්‍රායෝගිකව ඔයාලට කරලා පෙන්නනවා. සින්දුව මුලින්ම වාදනය කළා ඊට පස්සේ අපි මේ note එකෙන් note එක හෙමින් සිරට වාදනය කරන් යනවා පිළිවෙලකට. එතකොට ඔයාලට කොයිම මොහොතකදී හරි මේ notes 12න් එකක් සින්දුවත් එක්ක ගැලපෙන ගතියක් එනවා. හැබැයි පොඩි නොමග යන සුළු ගතියකුත් තියෙනවා. මොකද ගොඩක් වෙලාවට ඔයාලට එකක් නෙවෙයි 2 3 4ක් සමහර විට ගැලපෙනවා වෙන්න පුළුවන්. හේතුව මොකද අපි සින්දුවක් ගත්තොත් එහෙම ඒකේ ස්කේල් එක ගත්තොත් එහෙම ස්කේල් එකේ root එකට අමතරව තව notes තියෙනවා. එතකොට ඒ notes උත් මෙතනින් අපිට අහු වෙනකොට සින්දුවත් එක්ක ගැලපෙන්න ගන්නවා. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි root note එක ගොඩක් ප්‍රබල වැඩි. ඒ කියන්නේ අනිත් note වලට වඩා
එයා ඉස්මතු වෙනවා වැඩි. එයා මැච් වෙනවා වැඩි. ඒක අපිට තේරෙන්න ඕනේ. ඒක අපිට දැනෙන්න ඕනේ. කීයර් එකට තමයි කරන්න වෙන්නේ. එතකොට අපි try කරලා බලමු. එතකොට අපිට තේරෙයි සමහර notes ගැලපෙන්නේම නැහැ. සමහර notes ළඟින් යනවා වගේ. සමහර ඒවා ටිකක් ගැලපෙනවා. හැබැයි එක දිගටම මෙලඩිය පුරාට මේක ස්ථාවරව නැහැ. හැබැයි එක note එකක් හම්බ වෙනවා. ඒක හරියම ස්ථාවරයි. ඒක සින්දුවේ කොතනදී කොහොම වාදනය කරත් ඒ දෙන්න එකට ගැලපෙනවම තමයි. අන්න ඒක තමයි root note එක. ඒක අපිට හොයාගන්න පුළුවන් ඊය එකට. එහෙනම් අපි දැන් උදාහරණයක් අරගෙන උත්සාහ කරලා බලමු. හොඳයි එහෙනම් අපි ඔන්න වැඩේ පටන් ගමු. උලත් එකයි පිලත් එකයි කියලා මේ සින්දුව තමයි උලත් එකයි පිලත් එකයි කියන එක. අපි බලමු try එකක් දාලා මොකේද යන්නේ කියලා සින්දුව අල්ලගන්න. ඔන්න දැන් මම සින්දුව play කරනවා. කී එක හොයාගන්න. සී ගැලපෙන්නේ මේක හොඳයි. ඊ ෆ්ලැට් එක ටිකක් හොඳයි. අපි බලමු තව ඉස්සරහට ගිහිල්ලා. නැහැ. ඊ එක හරියන්නේ නැහැ. මේ නෝට් එකත් හොඳයි. ටිකක් හොඳට highlight වෙලා එනවා. ඒ කියන්නේ G නෝට් එක. හොඳයි. ඒ කියන්නේ හැමතිස්සෙම නෑ රැඳෙන්නේ. හැබැයි අවුට් නෑ. මේ ෆ්ලැට් එකත් නරකම නෑ. මේක හොඳයි. B ෆ්ලැට් එකත් හොඳයි. හොඳයි. සමහර තැන් වල ටිකක් හොඳයි. අපි බලමු ආපස්සට පොඩ්ඩක් ගිහිල්ලා. මේ B ෆ්ලැට් එක හොඳයි. හැබැයි ආ කියන්නේ 100%ක්ම නෑ. හොඳයි. මේ G එක හොඳයි. බෑ හොඳයි. ඒත් බෑ අපිට. ඒ කියන්නේ හරියට 100%ක්ම නෑ. මේ බලන්න. E flat note එක. වෙනස් වෙන්නේ නැහැ තියෙනවා. E flat එක ගොඩක්ම හොඳයි. හොඳට බලන්න. මේ බලන්න G. දැන් මේ කලින් මැච් වුණා. දැන් මේ හරිය ඉතල අවුට් නෑ. නමුත් ඒ කියන්නේ 100%ක්ම නෑ. මේ B flat එකත් හොඳයි. නමුත් මේ බලන්න E flat එක. E flat එක ගොඩක්ම strong. right? පොඩි සැකයක් මතුවෙනවා දැන් නම් E flat තමයි කියලා. අපි බලමු E flat major ද minor ද කියලා දාන්න. E flat code එක පොඩ්ඩක් play කරලා බලමු. E flat major ගහනවා. බලන්න E flat major යන සින්දුව. E flat වල තමයි සින්දුව යන්නේ. මේ ඔයාලට තේරෙන්නේ නැති කෝඩ් එක මම අපිට ඕන E flat minor ගහලා බලන්න පුළුවන්. මොකද major ද minor ද කියලා අපිට හොයාගන්න පුළුවන්. මේ කෝඩ් එක ඇප්ලයි කරා නම් තේරෙනවා major ද minor ද කියලා set ඒ කියන්නේ ගැලපෙනවා. දැන් මේකේ මම කෙලින්ම major කෝඩ් එකක් දැම්මේ. ඇත්තටම major E flat major කෝඩ් එක මේ හරියටම ගැලපුණා. මේ කෝඩ් එක E flat වල තමයි යන්නේ. එතකොට ස්කේල් එක E flat major වෙනවා. ඊට පස්සේ දැන් අපි කීයක හොයාගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ ඔයා lead guitar නම් play කරන්නේ ඔයා E flat major scale එක දැනගන්න ඕනේ ඊට පස්සේ scale එක භාවිතා කරලා ඒ notes ටික භාවිතා කරලා ඔයාලට පුළුවන් සින්දුවේ ඔයා කැමති කොටස වාදනය intro ද එහෙම නැත්නම් lead part එකක්
මම ඒක විතරද නැත්නම් කෝරස් එක වාදනය කරන්න කැමති නම් ඒ ටික හොයාගන්න පුළුවන්. එතකොට E flat major scale එක දැනගන්න ඕනේ. right මෙතන තියෙනවා E flat major scale එක. සහ තව අනිත් තැන් වලත් තියෙනවා. ඒ වගේම ඔයා රිද්ම් පැත්ත නේ කියන්නේ ඔයාට ලීඩ් ටෝන් නැහැ. ඔයා කැමති කෝඩ්ස් පැත්ත වාදනය කරනවා නම් ඔයා E flat major එක්ක යන family chords ටික දැනගන්න ඕනේ. එතකොට major chords තුන වෙන්නේ E flat වල E flat, B flat, A flat. එතකොට ඔය chords තුන භාවිතා කරලා සහ ඉතුරු minor chords ටිකත් භාවිතා කරලා ඔයාලට පුළුවන් chords ටික හොයාගන්න සින්දුවේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩේ කොට දාගන්න පුළුවන්. ඉතින් එක සින්දුවකින් බෑ. තව සින්දු උත්සාහ කරන්න. ඒ වගේ විශේෂ කාරණාවක් තව කියන්න තියෙනවා. දැන් අපි chords ටික family chords ටික හොයාගෙන වාදනය කරනවා කියලා මම කියවනේ. ඒකෙත් විශේෂ කාරණාවක් තියෙනවා. ඒක පොඩ්ඩක් අපි අවබෝධයෙන්ම කරන්න ඕන දෙයක්. ඒක පොඩ්ඩක් වෙනම පාඩමකින් කරන්න ඕනේ. ඒකත් ඔයාලට අවශ්‍ය නම් කියන්න කමෙන්ට් එකක් දාන්න මම කියලා දෙන්නම්. හේතුව තමයි දැන් අපි මෙතනදී අපි කිව්වේ මේක E flat major යන්නේ කියලා සින්දු. සමහර සින්දු තියෙනවා moods වල නිර්මාණය කරපුවා. ඒ කියන්නේ සමහරට මේක E mix වලදීන් වෙන්න පුළුවන්. එතකොට එහෙම වුණොත් එහෙම E flat වලට තියෙන වෙනම parent scale එකක්. එතකොට අපි පොඩ්ඩක් ඒ ගැනත් අවබෝධ කරගන්න ඕනේ. මොකද එහෙම වුණොත් එහෙම දැන් E mix වලදීන් කියන අපිට තේරෙන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් මේ ටික අපිට හොඳටම ඇති. මොකද අපි දැන් E flat කියලා හොයාගත්තනේ. ප්‍රධාන කෝඩ් එක හොයාගත්තා. ඒ වගේම තමයි E flat පටන් ගන්න නෝට් එක E flat සහ major scale එක කියලා දැනගත්තා. එතකොට අපිට මෙලඩි එක වාදනය කරන් යද්දි ඔයාලට සමහරට E flat major scale එකේම notes අහුවෙන්නේ නැති වෙන්න පුළුවන්. සමහරට වෙන වෙන notes එනවා වගේ නිකන් තේරෙන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඒක වෙන mood එකක තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට අපි අන්න ඒක හොයාගන්න ඕනේ. ඒක හොයාගෙන ඒකත් එක්කම අපි එතකොට family chords ටික ආයි පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒ කියන්නේ E flat major එකටම අදාළ ඒ chords හතම නෙමෙයි ඉන්නේ. E mixolydian කියන mood එක ඇවිල්ලා තියෙන්නේ parent scale එකක් තියෙනවා. අන්න එයාගේ family chord set එක අපි අල්ල ගන්න ඕනේ. මොකද ඒ ටික තමයි එතකොට භාවිතා වෙන්නේ. ඉතින් අන්න ඒ වගේ තව කාරණා තියෙනවා පොඩ්ඩක් ගැඹුරට අධ්‍යයනය කරන්න. එතකොට ඒ සම්බන්ධව සාමාන්‍ය සින්දුවක් mood එකක යනවා නම් කොහොමද chords ටික වෙනස් වෙන්නේ? ඒ වගේ පාර්ට් එකක් අල්ලන්නේ කොහොමද කියලා ඔයාලට දැනගන්න අවශ්‍ය නම් ඉගෙන ගන්න අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න. මම ඒ සම්බන්ධිනුත් ලෙසන් එකක් කරන්න. මේක මූලිකම දේ මේ දේ ඔයා හරියට කරගත්තොත් ඉස්සරහා දේවල් ටික පහසුවෙන් කරගන්න පුළුවන්. එහෙනම් ආයෙමත් මේ වගේ ලෙසන් එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.